සුබදසක් ඒවා කියලා පිළිගන්නවා දත් අපේ ට්‍රොනික් යාලු සියලු දෙනාම දීමන්ත ට්‍රොනික් YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනහල්ලා තියෙන්නේ power bank circuit එකක තියෙන LED එක. ඒ කියන්නේ SMD LED එක අපි කොහොමද වෙන පාටකට හරවගන්න කියලා. ඉතින් මං ගාව තියෙන power bank circuit එකේ තියෙන රතු පාට LED එකක්. ඉතින් ඒ රතු පාට LED එක මම නිල් පාට LED එකකට හරවගන්න තමයි යන්නේ අද. එහෙනම් අපි දැන් බලමු මම කොහොමද මේ රතු පාට LED එක නිල් පාට LED එකක් බවට හරවගන්න කියලා. ඔන්න එහෙනම් යාළුවනේ මම වීඩියෝ එකේ මුලදි කිව්වා වගේම මම
පවබෑන් සර්කිට් එක තිබිච්ච රතු පාට එල්ලීඩියක නිල් පාට එල්ලීඩිය එකක් විදිහට හරවගත්තා. ඉතින් ඔගොල් හැමෝම දකින්න ඇති වීඩියගේදී කොහොමද මංගේ එල්ලඩි වල්බ එක මාරු කරගත්ත කියලා. ඉතින් ඕගොලන්ට පුළුවන් ඒ විදිහට ඔගොල් ආස විදිහට ඔගොල්ල ගව තියෙන පරිපත වෙනස් කරගන්න. ඉතින් අපේ චැනල එකත් එක දිගටම එකතු වෙලා හිටියොත් ඔයගලන්ට පුළුවන් මේ වගේ තවත් වීඩියෝස් බලාගන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඉතින් තව කෙනෙක්ට බලන්න ඕනේ කියලා හිතනවනම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. මතක ඇතුව පල්ලෙහාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න.